හෙලෝ ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා දිනුක ටෙක්නික් YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මං ඔයාලට ගෙනාවේ ගොඩක් අය යූස් කරන මයික් තියෙනවා. ඉතින් ඔයා YouTube content creator කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම YouTube එකට ඔයා live දාන කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් vlog YouTube channel එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා FB එකේ content creator කෙනෙක්, post upload කරන කෙනෙක්, ඒ වගේම live යන කෙනෙක් වෙන්න පුළුවන්. නැතහොත් ඔයා Zoom meeting කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ හැමෝටම වැදගත් වෙන වීඩියෝ එක තමයි මං අද ඔයාලට ගෙනාවේ. ගොඩක් අය යූස් කරනවා මයික්. ඉතින් මේ මයික් එක ගොඩක් අය යූස් කරන්නේ වයර් තියෙන එක. ඉතින් වයර් එක තියෙද්දි මයික් එක යූස් කරද්දි අපි කොච්චර දුරට ෆෝන් එක ගොඩක් දුරට අරන් ගියත්, කොච්චර දුරට අරන් ගියත් මයික් එක ගැලවිලා බිම වැටෙන්න පුළුවන්. ඉතින් ෆෝන් එක හා මයික් එකේ වයර් එකේ දුර ප්‍රමාණයට විතරයි අපිට කැමරාව හසුරුවන්න පුළුවන්, මයික් එක හසුරුවා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අයට ලේසි පහසු වෙන Bluetooth wireless mic එකක් ගැන තමයි මං අද ඔයාලට මේ වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් මං ගත්තා Boya BY MW3 කියන මෙන්න මේ Bluetooth mic එක. ඉතින් ගොඩක් දෙනෙක්ට මේ mic එක වැදගත් වෙයි කියලා හිතනවා. ඔයත් YouTube content creator කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් Facebook, YouTube වගේ දේවල් වලින් මුදල් උපයන්න ආසාවෙන් බලාගෙන ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ හැමෝටම වගේම Zoom meeting කරන අයටත් ගොඩක්ම වැදගත් වෙනවා මෙන්න මේ mic එක. ඉතින් මේ mic එක කොයි වගේද? ඉතින් මේ mic එකේ මිල ගණන් කොයි වගේද? ඒ වගේම මේ මයික් එක කොහොමද අපි සෙටප් කරගන්නේ කියලා කතා වෙන්න අපි වීඩියෝ එකට යන්. ඉතින් වීඩියෝ එකට යන කලින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම ලයික් එකක් දාන්න. අපි යම් මේක කොයි වගේද කියලා බලන්න. ඉතින් බොක්ස් එක මේ විදිහට ගත්තාම අපිට බලා ගන්න හැකියාව තියෙන මේ විදිය. ඉතින් ඒකේ තියෙනවා Boya BY NW3 කියලා. ඉතින් යට තියෙනවා ලයිව් ෂෝ, ඒ වගේම ව්ලොග් වීඩියෝ ෂූට් කරන්න පුළුවන්, ඒ වගේම ඉන්ටර්විව් වගේ දේවල් වලට මේක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් පැත්තෙන් බලා ගන්න පුළුවන් මේක iPhone එකට සපෝට් කරනවා, කනෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම Android එකට සපෝට් කරලා කනෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම මේක ඉතින් මෙතන පැත්තේ තියෙනවා iOS එකට කනෙක්ට් කරන්නේ Android එකත් එක්කම කියලා තියෙනවා. ඉතින් ඒක අපි අන්බොක්ස් කරලාම බලමු. ඉතින් බොක්ස් එක අතින් ගත්තාම ගොඩක් බර නෑ, මට දැනෙන්නෙත් නෑ. ඉතින් මේකේ පිටිපස්සේ ගහලා තියෙනවා Type C එකක් තියෙන, ඒ වගේම හොඳ මයික් එකක් තියෙනවා. මයික් එක ආවරණය කරලා තියෙනවා. ඒ වගේම අපිට මේක හයි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ චාර්ජ් ටයිම් එක තියෙනවා මිනිත්තු 90ක්. මිනිත්තු 90ක් ඔයාලට මේක චාර්ජ් කරන්න ඕනේ. ඒ වගේම මේක චාර්ජ් එක පැය 6ක් ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න. ඒ වගේම අනිත් කරුණු ටිකත් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක නිෂ්පාදනය කරන්නේ චයිනා වලින්, ඔයාලට මේක ඉන්දියන් එකත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඉන්දියන් එකට වැඩිය චයිනා එක හොඳයි කියලා මම ඔයාලට කියනවා. ඉතින් මේක අපි ඊළඟට අන්බොක්ස් කරලා බලමු මේක කොයි වගේද කියලා. ඉතින් මම ළඟ තියෙන්නේ මේ Boya BY MW3 කියන Bluetooth wireless mic එක. මේ මයික් එක මම මිලදී ගත්තේ කොහෙන්ද කියලා මම ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නම්. ඉතින් ඔයාලටත් එතනින් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේක මුලින්ම කතා කරන්නම් මේක අන්බොක්ස් කරලා ඉන්න. ඊට පස්සේ මේක කොහොමද සෙටප් කරගන්නේ, ඒ වගේම මොන වගේ ෆෝන්ස් වලටද මේක යූස් කරන්න පුළුවන් කියලා මං අද ඔයාලට කියන්න. ඉතින් ඔයා YouTube content creator කෙනෙක් විදිහට ගොඩක්ම වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි මේ වීඩියෝ එක. ඒ නිසා අනිවාර්යයෙන් ස්කිප් කරන්න නැතුව මුලින් ඉඳලා අගට බලන්න මොකද මුලින් ඉඳලා කියන දේ අගටත් වැදගත් වෙන නිසා. ඉතින් යමු මේක අන්බොක්ස් කරන්න. ඉතින් මේක හම්බෙලා තියෙනවා අපිට මේ විදිහට Apple phone එකක් කනෙක්ට් කරගන්න එකක්, ඒ වගේම Type C එකක්, ඒ වගේම මයික් දෙකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මේ මයික් දෙක වගේම චාර්ජ් කරගන්න කේබල් දෙකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් මේකේ බොක්ස් එකේ ඇත්තටම මේ ටික විතරයි තියෙන්නේ. ඔයාලට මයික් දෙකක් ඩුවල් විදිහට හම්බෙලා තියෙනවා. එතකොට දෙන්නෙක් එක්ක සංවාද කරගැනීමේ හැකියාව මේකේ දීලා තියෙනවා. ඉතින් මයික් එක ගැන කතා කරොත් ඇත්තටම ඔයාගේ ෂර්ට් එකට හයි කරගන්න ලේසිම ක්‍රමයක් විදිහට ක්ලිප් එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේක ක්ලිප් එක ගහගෙන ඔයාලට පුළුවන් මේක ෂර්ට් එකේ වගේ නැත්නම් වෙන තැනක හයි කරගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් මේක ඩුවල් වෙන්නේ. ඉතින් ඔයාලට දෙන්නෙක් එක්ක සංවාද කරගැනීමේ හැකියාවත් මේකේ ඔයාලට තියෙනවා. ඒ වගේම මේක චාර්ජ් කරගන්න කේබල් එකක් තියෙනවා. Type C වගේම Type C port දෙකක්ම තමයි තියෙන්නේ. ඉතින් Type C port දෙකෙන්ම ඔයාලට පුළුවන් මේ මයික් එක චාර්ජ් කරගන්න. ඉතින් මේ තියෙන්නේ ඔයාලට හම්බෙන පෝට් දෙක. මං කලිනුත් කිව්වා වගේ මේ පෝට් දෙක ඔයාලා Apple එක කනෙක්ට් කරන විදිය මං ඊළඟට කියන්නම්. දැන් මුලින්ම කනෙක්ට් කරන්න ඕන මෙන්න මේ පෝට් එක. ඒ තමයි Type C port එක. Type C port එක උඩින් මෙන්න මේ විදිය Apple cable එක ගහලා තමයි ඔයා iPhone එකට කනෙක්ට් කරන්න ඕනේ. නැත්තම් Android එකට තියෙනවා නම් නිකන් Type C එක විතරක් කනෙක්ට් කරාපුවම ඔයාලට හොඳටම ඇති.. ඉතින් දැන් මම කියන්නම් මම මේ කොහොමද කනෙක්ට් කරන්නේ කියලා. ඔය ඉස්සර මේක අරගන්න. අරගත්තට පස්සේ ඔයාලට පේනවද පිටිපස්සේ පවර් ඔන් කියලා එකක් තියෙනවා. ඉතින් මේ පවර් බටන් එක එකපාර ප්‍රෙස් කරගෙන ඉන්න. ප්‍රෙස් කරගෙන හිටියට පස්සේ ඔයාලට පේනවද මෙතන කොළ පාට ලයිට් එකක් පත්තු වෙනවා. ඉතින් මේ කොළ පාට ලයිට් එක පත්තු වුණා කියන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකට කනෙක්ට් වුණා කියන එක. ඉතින් ඔයා මේක මුලින්ම මෙහෙම ඔන් කරාට පස්සේ කනෙක්ට් වෙන්නේ නෑ. ඔයා කරන්න ඕන ඔයාගේ Type C එකක් තියෙනවා නම් ඔයා Android එක පාවිච්චි කරනවා නම් Android එක Type C එකට කනෙක්ට් කරන්න ඕනේ. Apple එක පාවිච්චි කරනවා නම් Apple cable එකට මං අර කිව්වා වගේ Type C එකත් එක්කම ගහලා සෙට් කරගන්න ඕනේ. එහෙම සෙට් කරගත්තට පස්සේ තමයි මේ පවර් බටන් එක ඔබන්න ඕනේ. එතකොට ඔයාලට මෙන්න මේක කනෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මං මෙන්න මේ කිව්ව විදිහටම ඔයාට පුළුවන් මේක ඔයාගේ මොබයිල් ෆෝන් එකට කනෙක්ට් කරගන්න. ඉතින් ඔයාට Android එකක් වෙන්න පුළුවන්, ඔයාගේ එක Apple phone එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ දෙකටම සපෝට් කරනවා කියලා මම කිව්වා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට ඔයාගේ මොබයිල් ෆෝන් එකට කනෙක්ට් කරලා ඔයාට YouTube content හදාගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාට FB එකේ කන්ටෙන්ට් හදාගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාට ලයිව් යනවා නම් බ්ලොග් වීඩියෝ කරන කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් Zoom meeting වගේ කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකටම මේ මයික් එක ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් ඔයාලා බලාගෙන හිටපු තවත් දෙයක් තමයි මේකේ මිල කොහොමද කියලා, මිල ගණන් කොහොමද කියලා. ඉතින් මේකේ ගොඩක් වර්ග තියෙනවා. ඉතින් මම ගත්තේ මේ Boya BY-MW3 කියන වයර්ලස් මයික් එක. ඉතින් මේක Bluetooth support කරන මයික් එකක්. ඉතින් මම මේ මයික් එකේ මිල මෙන්න මේ විදිහට ඔයාලට පහළින් දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම යට තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලලා ඒකේ ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඕන මේක ගෙදරටම ඕඩර් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් වැඩිදුර විස්තර ඔයාලට දැනගන්න ඕන නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ YouTube channel එකේ WhatsApp channel එකටත් එකතු වෙන්න. ඒ වගේම Facebook එකත් follow කරන්න කියලා මම මතක් කරනවා. ඒ වගේම ඔයාලට මාව කන්ටැක්ට් කරගන්න ඕන නම් තවත් ප්‍රශ්න මේකේ තියෙනවද, මේ වගේ තව දේවල් මොනවද තියෙන්නේ කියලා ඔයාලට කැමති දෙයක් කමෙන්ට් කරන්න වගේම මගේ YouTube channel එකේ description එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මගේ WhatsApp number එක. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන් මැසේජ් එකක් දාලා මේ මොකද්ද මේක කොහොමද කරන්නේ හැම දෙයක් ගැනම ඔයාලට දැනගන්න හැකියාව තියෙනවා. ඉතින් අද මං කතා කරේ මේ Boya BYMW3 කියන wireless Bluetooth mic එක ගැන. ඉතින් ඔයාලටත් මං හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අනිවාර්යෙන් ලයික් එකක් දාන ගමන් කමෙන්ට් එකකුත් දාන්න, ඒ වගේම subscribe කරන්න. මං අදට සමුගන්නවා. ඊළඟට තවත් මේ වගේ හොඳ වීඩියෝ එකකින් හමු වෙමු. නව වසරේ අතගිරි වදින ඔබ සඳහා මැල්සිරිපුර සීගිරි හෙරිටේජ් උත්සව ශාලාව වෙතින් වෙස් නැටුම්, මගුල් බෙර, පිළිගැනීමේ ගීත, අෂ්ටක, ජයමංගල ගීත, සෙට් බෑක්, පෝරු, කිරිකල, නේම් බෝඩ්, එන්ට්‍රන්ස්, මේස සැරසිලි, පහන, හෙඩ් ටේබල්, සංගීත කණ්ඩායම්, ඇඳුම් මාරු කිරීමට කාමර, ෆොටෝ ලොකේෂන් ඇතුළු වායු සමනය කළ උත්සව ශාලාව සමගින් තවත් බොහෝ සේවාවන් ඇතුළු අංග සම්පූර්ණ මංගල පැකේජය රුපියල් 2650 සිට ඉහළට. වැඩි විස්තර සඳහා අමතන්න..